කොහොමද Learn English with Harsh YouTube channel එකට අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම කරන්න බලාපොරොත්තු වෙන්නේ අපේ අලුත් ක්‍රමයකට හරි විදිහට spoken English ඉගෙන ගන්න series එකේ හතරවන lesson එක තමයි අද කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් lesson 1 බැලුවේ නැත්නම් මම ආරාධනා කරනවා එතන ඉඳන්ම බලන්න කියලා. මොකද මම මේ ගමනේ මොකද්ද මේ අරමුණ පැහැදිලි කරන කොහොමද මේක කරන්න කියන එක පැහැදිලි කරනවා. ඉතින් lesson 1 බලන්න කියලා මම ආදරෙන් ඉල්ලා සිටිනවා. ඉතින් කොහොමද මේක වෙන්නේ කියන එක ගැන මම මෙතෙන්ද කිව්වොත් මම තෝරා ගන්න movies වල වගේම English dramas TV series වල සහ cartoons වල dialogue තෝරගෙන ඉතින් අපි ඉංග්‍රීසි කතාවට වැදගත් වන phrases නැත්නම් sentences ඔයාලට කිහිපයක් කියලා දෙනවා දවස ගානේ මේ වීඩියෝවක් තුලින්. ඉතින් ඒවා මම කිව්වා පොතක ලියා ගන්න කියලා සිංහල තේරුමත් සමග. ඊළඟ වීඩියෝ එක එනතුරු ඒක හොඳට ශබ්ද නගා කියවන්න කියලා මම කිව්වා. හොඳට ඒක කටපාඩම් කරගන්න කියලා මම කිව්වා. එතකොට ඔයාලා තුල හොඳ වචන ප්‍රමාණයක් ඉංග්‍රීසි වචන ප්‍රමාණයක් ඔයාලා දන්නේ නැතුව ඔයාලා ග්‍රාමර් එකතු වෙලා ඔයාලට ඉංග්‍රීසි කතා කරන්න යනකොට ඒක අදාළ තැන්වලදී ඇප්ලයි කරගන්න පුළුවන්කම ලැබෙනවා කියන එකත් මම කිව්වා. ඉතින් අදත් එහෙනම් අපි අපේ spoken English ගමනේ හතරවන lesson එක පටන් ගමු. මුලින්ම මේ ටික ඉගෙන ගමු. පළවෙනි එක තමයි how did it go? How did it go? ඒ කියන්නේ මොකද්ද? අපි කොහොමද ඒක ගියේ? කොහොමද ඒක වුනේ? ඒ කියන්නේ දැන් අපි හිතන්නේ මොකක් හරි ඉන්ටර්විව් එකකට ගිහිල්ලා කෙනෙක් එනවා නම්, එක්සෑම් එකකට මුහුණ දීලා එනවා නම්, කොහොමද ඒක වුනේ? කොහොමද ඒක ගියේ කොහොමද? කොහොමද අහන්නේ? How did it go? How did it go? ඊට පස්සේ ඊතරම් හොඳ නැහැ. ඊතරම් හොඳ නැහැ කියන්නේ කොහොමද කියන්නේ? Not so good. Not so good. ඊතරම් හොඳ නැහැ. We should do this again. අපි නැවත මේක කළ යුතුයි. අපි නැවත මේක කළ යුතුයි කියලා කොහොමද කියන්නේ? We should do this again. අපි නැවත මේක කළ යුතුයි. Since when? කවදා සිටද කොහොමද හන්නේ? Since when? කවදින්දද? Since when? කවදින්දද? Since when? Everybody knows this. හැමෝම මේ ගැන දන්නවා. Everybody knows this. හැමෝම මේ ගැන දන්නවා. හරි. ඔය ටික සිංහල තේරුමත් එක්ක ලියා ගන්න. පළවෙනි එක තමයි how did it go? How did it go? ඒ කියන්නේ කොහොමද ඒක ගියේ? ඒ කියන්නේ මොකක් හරි අපි ඉන්ටර්විව් එකක් හරි කරලා ආවට පස්සේ කොහොමද ඒක ගියේ? How did it go? ඊපස්සේ ඊතරම් හොඳ නැහැ. Not so good. අපි නැවත ඒක කළ යුතුයි. We should do this again. We should do this again. කවදින්දද? Since when? කවදින්දද? Since when? හැමෝම මේ ගැන දන්නවා. Everybody knows this. Everybody knows this. හරි. මේක ලියා හරි. මේ පහ බලමු. I just want to go back to my childhood. මට ඕන මගේ ළමා කාලෙට යන්න. කොහොමද කියන්නේ? I just want to go back to my childhood. Childhood කියන්නේ ළමා කාලෙට. එතකොට මට ඕන මගේ ළමා කාලෙට යන්න. I just want to go back to my childhood. Relax your hand. ඔයාගේ අත බොහොම සැහැල්ලු කරගන්න කියලා කොහොමද කියන්නේ? Relax your hand. No, I am not giving you a cigarette. නෑ මම ඔයාලට සිගරට් එකක් දෙන්නේ නැහැ. කොහොමද කියන්නේ? No, I am not giving you a cigarette. No, I am not giving you a cigarette. නෑ මම ඔයාලට සිගරට් එකක් දෙන්නේ නැහැ. ඔයාට ඒක නැතුව පාළුයිද? කොහොමද? Do you miss it? ඔයාට ඒක නැතුව පාළුයිද? Do you miss it? That's ridiculous. ඒ කියන්නේ මොකද්ද? ඒක හරිම විහිළුවක්. That's ridiculous. හරි. I just want to go back to my childhood. මට ඕන මගේ ළමා කාලයට යන්න. Relax your hand. ඔයාගේ අත සැහැල්ලු කරගන්න. No, I am not giving you a cigarette. මම ඔයාලට සිගරට් එකක් දෙන්නේ නැහැ. Do you miss it? ඔයාට ඒක මගහැරෙනවද? ඔයාට ඒක නැතුව පාළුවද? Do you miss it? That's ridiculous. ඒක විහිළුවක්. That's ridiculous. හරි. මේ ටිකත් ලියා ගන්න. I am getting good at this. ඒ කියන්නේ මොකද්ද? මම මේකට හොඳ වීගෙන එනවා. කියන්නේ I am good at this කිව්වම මම මේකට හොඳයි. මම මේ දෙයට මම හොඳයි. නමුත් I am getting good at this කිව්වම මම මේකට හොඳ වීගෙන එනවා. ඒ කියන්නේ
වෙනවා. එයා වැඩි දියුණු වෙනවා. I am getting good at this. මම මේකට හොඳ වීගෙන එනවා. It's not even worth it. ඒ කියන්නේ ඒක එච්චරක්වත් වටින්නේ නැහැ. කොහොමද කියන්නේ? It's not even worth it. ඒක එච්චරක්වත් වටින්නේ නැහැ. කොහොමද කියන්නේ? It's not even worth it. It's not even worth it. ඒක එච්චරක්වත් වටින්නේ නැහැ. It's not even worth it. ඊට පස්සේ what did they do to you? එයාලා ඔයාට මොකක්ද කරේ? කොහොමද දාන්නේ? What did they do to you? එයාලා මොනවද ඔයාට කරේ? What did they do to you? I have to go there and deal with them. මට එහෙට යන්න වෙනවා ගිහිල්ලා ඕන් සමග කටයුතු කරන්න වෙනවා. කොහොමද කියන්නේ? I have to go there and deal with them. මට එහෙට ගිහින් ඕන් සමග කටයුතු කරන්න වෙනවා. එතකොට කොහොමද කියන්නේ? I have to go there and deal with them. It's not mine. ඒක මගේ නෙවෙයි. It's not mine. මම මේකට හොඳ වීගෙන එනවා. I am getting good at this. It's not even worth it. මේක එච්චරක්වත් වටින්නේ නැහැ. It's not even worth it. දැන් මේක වටින්නේ නැහැ කියන්නේ it's not worth it. හරි මට ඒක වටින්නේ. ඒක එච්චරක්වත් වටින්නේ නැහැ කියනවනේ it's not even worth it. ඒක එච්චරක්වත් වටින්නේ. It's not even worth it. What did they do to you? මොකක්ද යාළුවාට කරේ? What did they do to you? I have to go there and deal with them. මට ඊට ගිහින් ඕන් සමග කටයුතු කරන්න වෙනවා. It's not mine. ඒක මගේ නෙවෙයි. It's not mine. හරි. මේ ටික හරි. අවසාන පහ අපි ඉගෙන ගමු. අද දවසට I didn't earn it. earn කියන්නේ අපි උපයනවා කියන එක. එතකොට I didn't earn it කියන්නේ මම ඒක ඉපයුවේ නැහැ. මම ඒක උපයපු දෙයක් නෙවෙයි. I didn't earn it. I didn't earn it. ඊළඟ එක තමයි if I kept it, it would be like stealing. මම ඒක තියාගත්තොත් කොහොමද? if I kept it. මම ඒක තියාගත්තොත් it would be like stealing. ඒක හොරකමක් කරනවා වගේ වෙනවනේ. if I kept it. මම ඒක තියාගත්තොත් it would be like stealing. ඒක හොරකමක් කරනවා වගේ වෙනවා. හොරකමක් කරනවා වගේ වෙනවා. if I kept it. මම ඒක තියාගත්තොත් ඒක හොරකමක් කරනවා වගේ වෙනවා. ඒක තමයි මේ කියන්නේ. හරි. ඊළඟ එක තමයි I bought a really great pair of shoes. ඒ කියන්නේ මම බොහොම ඉතා වටිනා සපත්තු යුගලයක් මිලදී ගත්තා. කොහොමද කියන්නේ? I bought a really great pair of shoes. I can't believe you have been so good for 3 years. මට විශ්වාස කරන්න බෑ you මෙතන තියෙන have කියන එක. You have been so good for 3 years. පහුගිය අවුරුදු 3ක් තිස්සේ ඔයා හොඳට හිටියනේ. මට විශ්වාස කරන්නත් බෑ. I can't believe මට විශ්වාස කරන්නත් බෑ. ඔයා අවුරුදු 3ක් තිස්සේ හොඳට හිටියනේ. You have been so good for 3 years. This is my reward. මේක මගේ තිලිනයක්. මේක මගේ තිලිනේ. reward කියන එකට සිනොනිම් එක සමාන වචනයක් තමයි gift කියන එක ගන්න පුළුවන්. එතකොට මේක මගේ තිලිනේ. This is my reward. හරි. I didn't earn it. මම ඒක ඉපෙව්වේ නැහැ. මම ඒක උපයගත්ත දෙයක් නෙවෙයි. I didn't earn it. If I kept it. මම ඒක තියාගත්තොත් it would be like stealing. ඒක හරියට හොරකමක් කරනවා වගේ වෙනවා. If I kept it, it would be like stealing. I bought a really great pair of shoes. Pair of shoes කියන්නේ සපත්තු යුගලයක්. එතකොට මම බොහොම සුවිශේෂී සපත්තු යුගලයක් තාමත් සුවිශේෂී සපත්තු යුගලයක් මිලදී ගත්තා. I can't believe මට විශ්වාස කරන්න බෑ you have been so good for 3 years. මට විශ්වාස කරන්න බෑ ඔයා අවුරුදු 3ක් තිස්සේ හොඳට හිටියනේ. You have been so good for 3 years. This is my reward. මේක මගේ තිලිනේ. This is my reward. හරි. මේ ටික ලියා ගන්න සිංහල තේරුමත් එක්ක. හරි. අද දවසට යම් ප්‍රමාණයකට phrases සහ sentences කියලා දුන්නා. ඉතින් ඔය ටික ලියා ගන්න සිංහල තේරුමත් එක්ක හොඳට පාඩම් කරගන්න, කටපාඩම් කරගන්න. ඊට පස්සේ නැවත මේක කියවන්න. හැමතිස්සෙම මේ පොත තමන් ළඟ තියාගන්න. යන එන තැන දෙන්නත් හැමතිස්සෙම මේක කියවන්න. හයියෙන් ශබ්ද නගලා කියවන්න. ඔයාලා ගෙදරදී කතා කරනකොට
ඉතින් ඔයාලට ඒ අදාළ තැන්වලදී මේ සමහර දේවල් ඔයාලට ඇප්ලයි කරගන්න පුළුවන්. දන්නේම නැතුව මේ ඔයාලා දන්නේම නැතුව නොදැනීම ඉංග්‍රීසි කතා කරන්න ඔයාලට පුළුවන්කම ලැබෙනවා. ඒක අනිවාර්යයෙන්ම 100%ක්ම විශ්වාසයෙන් මට කියන්න පුළුවන්. ඉතින් මේ ටික හොඳට ඉගෙන ගන්න. මම හිතන්නේ දැන් පළවෙනි ලෙසන් එකේ ඉඳන් ගත්තොත් සෑහෙන ප්‍රමාණයක් මේ විදිහ phrases සහ sentences කියලා දුන්නා. ඉතින් මේ ඒව නැවත කියවන්න. මම පහුගිය වීඩියෝ එකේ කිව්වා හොඳට මේ පොත මේන්ටේන් කරන 3 දිනෙන් මම තෝරගන්නවා කියලා. වසර අවසානයේදී ඒ 3 දිනාට මම වටිනා gift එකක් දෙනවා කියලාත් කිව්වා. ඉතින් ඒක නිසා හොඳට මේ උගන්නන දේ ලියාගෙන හොඳට මේ දේ කරගෙන යන්න. අනිවාර්යයෙන්ම 100%ක් මට විශ්වාසයෙන් කියන්න පුළුවන්. අනිවාර්යයෙන්ම හොඳ ප්‍රතිඵලයක් ඔයාලට ලැබෙනවා. ඉතින් මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් මොනවා හරි යෝජනාවක් චෝදනාවක් තියෙනවා නම් කමෙන්ට් එකක් විදිහට ඉදිරිපත් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මගේ Learn English with Harsha Facebook page එක තියෙනවා. ඒ page එකට message එකක් දාන්න පුළුවන්. මගේ channel එක subscribe කරන්න කියලා මම බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා. දන්න අයට මේ වීඩියෝ එක share කරන්න. ඔයාලා දන්න යාළුවෝ ඇති ඉංග්‍රීසි කතා කරන්න අවශ්‍යතාවය දැඩි ලෙස තියෙන යාළුවෝ වෙනුවෙන් මේක share කරන්න. එහෙනම් නැවත අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.